ආයිබෝන් කියලා හැම දෙන්නෙම පිළිගන්න මගේ YouTube channel එකට DARKSIDE-KURE channel එකට ඔයා තාම අලුත් නම් channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් channel එකට subscribe කරලා එකතු වෙන්න පුළුවන්. මගේ videos වල මම ඕගොල්ලන්ට මේ දවස්වල ඕගොල්ලෝ ගොඩක් වෙලාවට රටින් ඒ කියන්නේ ලංකාවෙන් එළියට යන්න උත්සාහ කරනවා. ඉතින් මම ගොඩක් වැදගත් දේවල් කොයි විදිහට යන්න පුළුවන් විශේෂයෙන්ම මම කැනඩාවට එන්නේ කොයි විදිහටද ගැන ඒක සම්බන්ධයෙන් videos ඕගොල්ලන්ට ගොඩක් කතා කරලා තියෙනවා. ඉස්සරහටත් කතා කරනවා. ඉතින් දැන් මේ දවස්වල ඕගොල්ලෝ ටිකක් ඉන්න තත්ත්වය හොඳ නැහැ. අපි ඒක දන්නවා. ඉතින් මට කරන්න පුළුවන් උදව්වක් විදිහට තමයි මම මේ YouTube channel එක පටන් ගත්තෙත් ඕගොල්ලන්ට මේ විදිහට ඕගොල්ලන්ට හරියට හරි දැනුම ලබා දෙන්න. හරි. අද අපි කතා කරන ප්‍රෝග්‍රෑම් එක ඉතාමත් විශේෂයි. නම්බර් 1 කියලා කතා කරොත් හරියට හරි මගේ මේ කතා කරපු වීඩියෝස් වලින් වැදගත්ම වීඩියෝ එක වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි මේක ඕගොල්ලන්ට කැනඩාවට එන්න තියෙන අවස්ථාව මාස 6කින් වගේ උපරිම මෙතනින් එහාට යන්නේ නැහැ. මාස 5ක් 6ක් වගේ ඇතුළත එන්න පුළුවන්. මේකට කියන විශේෂ ප්‍රෝග්‍රෑම් එක තමයි එක්ස්ප්‍රස් එන්ට්‍රි. එක්ස්ප්‍රස් එන්ට්‍රි කියන වචනේම තේරුම තමයි ඉක්මනට ගෙන්න ගන්නවා කියන එක කැනඩාවට. රයිට්. එතකොට මේකට අපිට බලමු ඇප්ලයි කරන්න පුළුවන් කාටද? එතකොට මොනවද තියෙන්න ඕන ක්වොලිෆිකේෂන්, මොනවද රෙජිස්ටර් කරගන්න ඕන ඩොකියුමන්ට්ස්, ඒ වලට අදාළ ලින්ක් ඒ රිලේටඩ් ලින්ක්ස් එහෙම ඔක්කොම මම මගේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා ඔයගොල්ලන්ට. කලින් වීඩියෝස් වල වගේම තමයි. රයිට්. එතකොට ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයගොල්ලන්ට මගේ Facebook page එක තියෙනවා. ඒකට ලයික් එක කරන්න අනිවාර්යෙන්. එතකොට මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න, ලයික් කරන්න. රයිට්. අමතක කරන්න එපා. එතකොට එක්ස්ප්‍රස් එන්ට්‍රි කියන්නේ මොකක්ද කියන අපි බලමු. කොහොමද කරන්නේ, කොයි විදිහටද කරන්නේ, මාසයෙන් කොහොමද එන්නේ කියන එක බලමු. කාටද ඇප්ලයි කරන්න පුළුවන් කියන එක බලමු. අපි අනිත් වීඩියෝ කතා කරා වගේම හැම වෙලාවෙම මම ඕගොල්ලන්ට කියනවා IELTS කියන විභාගය කරන්න, ජෙනරල් වලින් කරන්න. එතකොට ECA කියන report එක educational credential assessment form එක ඔයගොල්ලෝ අරගෙන තියෙන්න ඕනේ. WES කියන ආයතනයෙන් කැනඩාවේ තියෙන World Education Service කියන ආයතනයෙන්. මේකට මම වීඩියෝ ගොඩාක්ම කරලා තියෙනවා. මට මේ වීඩියෝ එකේදී ඒ ගැන විස්තර කරන්න බෑ. number 1 IELTS, number 2 ECA report එක. මේ දෙක තියෙනවා නම් මේකට apply කරගන්න පුළුවන්. right. එතකොට සමහර වෙලාවට දැන් ඔයගොල්ලෝ අහලා තියෙන්නේ කැනඩාවට එන්න නම් පොයින්ට්ස් අවශ්‍යයි. පොයින්ට් වලින් ලකුණු ඒ කියන්නේ ලකුණු දෙන පටිපාටියක් තියෙනවා. ඒ අනුව තමයි කැනඩාවට ගන්නෙ. අපිට ලකුණු මදි වෙයි කියලා හිතලා ඕගොල්ලෝ වැඩේ අතාරලා දාලා ඉන්න අවස්ථාවල් තියෙනවා. එතකොට සමහරු වයස නිසා වැඩේ අතාරලා දාලා ඉන්න අවස්ථාවල් තියෙනවා. අපි බලමු එතකොට වයසක කෙනෙකුට උනත් මේකට කොහොමද එයා ලකුණු ටික ගන්නෙ කොයි විදිහටද කියලා. අපි මෙන්න මේ ලකුණු සිස්ටම් එකට කියනවා CRS කියලා. ඒ කියන්නේ comprehensive ranking system. කැනඩාවේ එක එක දැන් තමන්ගේ ජොබ් එකට අදාළ දැන් ඔයා මේ ඇප්ලයි කරන එකට එක්ස්ප්‍රස් එන්ට්‍රි කියලා මම කිව්වේ. එක්ස්ප්‍රස් එන්ට්‍රි එක කොටස් තුනයි. Canadian experience class, අනිත් එක federal skilled worker program, අනිත් එක federal trade worker program. හරි. federal skilled worker program FSWP. ඒකෙන් තමයි ඔයගොල්ලන්ට ලංකාවේ ඉන්න අයට ඇප්ලයි කරන්න පුළුවන්. Canadian experience class කියන එකකින් ඇප්ලයි කරන්න බෑනේ. අනිවාර්යයෙන්ම කැනඩාවේ ඇතුළේ ඉඳලා එයාට අවුරුදු 3ක එක්ස්පීරියන්ස් තියෙන්න ඕනේ ඇප්ලයි කරන්න. දැන් ඔයා කැනඩාවේ ඇතුළේ ඉන්න ඕනක් නෑ. ලංකාවේ ඉඳගෙන ඔයාට එක්ස්පීරියන්ස් තිබුණා නම් පහුගිය අවුරුදු 10 ඇතුළත අවුරුද්දක එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඇති. රයිට්? මේකට ඇප්ලයි කරන්න. හැබැයි ඒක ඒ අවුරුද්දේ එක්ස්පීරියන්ස් එක එක දිගට ගත්තු එකක් වෙන්න ඕනේ. මාස 6ක් කඩලා ඊට පස්සේ මාස 3ක් නැවතිලා තව මාස 6ක් එහෙම බෑ. පහුගිය අවුරුදු 10 ඇතුළත තනි අවුරුද්දක සම්පූර්ණ එක්ස්පීරියන්ස් එකක් වෙන්න ගන්න පුළුවන් නම් ඔයා ඇප්ලයි කරන ජොබ් එකට අදාළව. හරි. එතකොට ඔයා මේකට අයිති වෙනවද නැද්ද කියලා කොහොමද හොයාගන්නේ? කැනඩාවේ ජොබ් හැම ජොබ් එකක්ම වර්ගීකරණය කරනවා. එතකොට ඔයාගේ ජොබ් එකත් වර්ගීකරණය වෙලා තියෙනවා. ඒක වර්ගීකරණය කරන්න සිස්ටම් එකක් තියෙනවා. National Occupational Classification කියලා. Google එකේ සර්ච් කරන්න ඕගොල්ලෝ NOC තමන්ගේ ජොබ් එකට අදාළ NOC කෝඩ් එක හොයාගන්න. උදාහරණයක් විදිහට personal support worker එහෙම නැත්නම් caregiver එයාට අයිති NOC එක ඉලක්කම් 4කින් පෙන්නනවා. ඒ වගේම nurse ට අදාළ, doctor ට අදාළ, engineer ට අදාළ, HR manager, accountant, account assistant, assistant manager මෙන්න මේ අයට තමන් අයිති වෙන job category එක මොකක්ද කියලා. job categories 4ක් තියෙනවා NOC වර්ගීකරණය යටතේ. අපි ගත්තොත් skill level 0, skill level A, skill level B, skill level C සහ skill level D කියලා පහක් තියෙනවා. මෙන්න මේ පහෙන් skill level 0, skill level A සහ skill level B කාණ්ඩේ තමන් වැටෙනවා නම්
Google එකේ හොයලා බැලුවට පස්සේ තමන් වැටෙන්නේ ඒ පැත්ත නම් මේකට ඇප්ලයි කරන්න පුළුවන්. right. මාස 6ක වගේ කාලයක් යන්නේ උපරිම මාස 5ක් හෝ 6ක් තමයි. ඕගොල්ලන්ට ලංකාවේ මුදලින් සල්ලි පෙන්නන එක පැත්තක තියමු. ලංකාවේ මුදලින් ඇප්ලිකේෂන් පොස්ට් එකට විතරයි යන්නේ. ලක්ෂ 8ක් විතර වගේ ප්‍රමාණයක් යන්නේ. තනි එක්කෙනෙක් නම් හරි ලක්ෂ 8ක් 7ක් විතර වගේ ප්‍රමාණයක්. කැනේඩියන් ඩොලර්ස් තමයි ඩොලර්ස් වලින් බලන්න ඕනේ. 280 රුපියල් 280යි එක කැනේඩියන් ඩොලර් එකක්. ඒ අනුව බලන්න 2500ක් කියන්නේ කීයක්ද කියලා. right. ඇමරිකන් ඩොලර්ස් වලින් නෙමෙයි ගාන හදාගන්නේ. right. එතකොට එක්ස්ප්‍රස් එන්ට්‍රි එකේ තමන්ගේ අදාළ තමන්ට මේක ඇප්ලයි කරන්න පුළුවන්ද නැද්ද කියලා බලන්න පළවෙනි එකම මුලින්ම කරන්න ඕනේ තමන් NOC ඒ කියන්නේ National Occupational Classification කියන කාණ්ඩේ තමන් ස්කිල් ලෙවල් 0 ද ස්කිල් ලෙවල් A ද ස්කිල් ලෙවල් B ද ඒ ගණිතද වැටෙන්නේ කියලා තමන් හොයාගන්න ඕනේ. එහෙම හොයාගත්තට පස්සේ ඒකේ ඉන්නව නම් ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට අපි බලුවොත් ස්කිල් ලෙවල් A කියන කාණ්ඩයට ගත්තොත් ගොඩක් වෙලාවට මැනේජීරියල් ලෙවල් එක අපි තුමු ඇසිස්ටන්ට් මැනේජර්, HR ඇසිස්ටන්ට් මැනේජර්, account ඇසිස්ටන්ට් මැනේජර්, හොටෙල් සම්බන්ධ ඇසිස්ටන්ට් මැනේජර් මේ chef ලට plumbers ලට අර කට්ටියට ඇප්ලයි කරන්න පුළුවන්. මම මේ 0 කාණ්ඩය යටතේ කතා කරොත් සියලුම මැනේජීරියල් ලෙවල් එකේ ඒ මොනවා හරි ඩිග්‍රී එකක් හරි ඩිප්ලෝමා එකක් හරි ඒ කුසලතාවයක් තියෙන ඒ ජොබ් එකට අදාළ ජොබ් එක කරන්න අවශ්‍ය කුසලතාවයක් සම්පූර්ණ කරපු මැනේජීරියල් ලෙවල් එකේ ඉන්න කෙනෙකුට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. එයා වැටෙනවා ස්කිල් ලෙවල් 0 කියන එක. ස්කිල් ලෙවල් 1 ගත්තොත් ඩොක්ටර්ස්, නර්සස්, එතකොට අපි ගත්තොත් ඩෙන්ටිස්ලා, ආකිටෙක්චර්ස්ලා මෙන්න මේ ස්කිල් ලෙවල් එකට තමයි වැටෙන්නේ. right. එතකොට ස්කිල් ලෙවල් මම කතා කරා වගේ 0 එකේ තව වැටෙන්න පුළුවන් රෙස්ටුරන්ට් මැනේජර්ස්ලා, මයින් මැනේජර්ස්ලා, හරි තවත් ෂෝ කැප්ටන්ස්ලා ඒ වගේ කට්ටිය ඒකට වැටෙන්න පුළුවන්. right. එතකොට අපි ස්කිල් ලෙවල් B එකට ගත්තොත් ස්කිල් ලෙවල් B එකට චෙෆ්ලා, ප්ලම්බර්ස්ලා, එතකොට ඉලෙක්ට්‍රීෂියන්ලා මේ වගේ ඒ කට්ටියට වැටෙන්න පුළුවන්. ඒ ස්කිල් ලෙවල් ස්කිල් ලෙවල් B කියන කාණ්ඩය. ස්කිල් ලෙවල් 0 A B මේ තුන යටතේ තමයි ඔයගොල්ලෝ බඳව ගන්න. ඉස්සෙල්ලාම කරන්න ඕනේ තමන් මේකට ඇතුල් වෙන්න පුළුවන්ද කියන එක චෙක් කරලා බලන්න Google එකේ. අපි ලංකාවේ සර්ච් කරනවා අඩුයි ගොඩක් වෙලාවට. ඒ නිසා තමයි මේ opportunities තමන්ට එළියට එන්නේ නැත්තේ. ඒ නිසා කරුණා කරලා Google එකේ සර්ච් කරලා බලන්න NOC code එක තමන්ගේ job එකට අදාළව. උදාහරණයක් විදිහට HR manager නම් NOC code for HR manager කියලා ගහන්න ඔයගොල්ලන්ට list එකේ ඒවි NOC code එකේ කැනඩාවේ තියෙන මේ වෙබ්සයිට් එකත් එක්ක. හරිම ලේසි. ඉතින් මේ දවස්වල මගෙන් ගොඩක් කට්ටිය අහනවා accountants-ලා, managers-ලා ගොඩක් දෙනෙක් අහනවා හොඳම ක්‍රමය, හොඳම සිස්ටම් එක family එකත් එක්කම ඇවිල්ලා තමන්ට වීසා අරගෙන ඊට පස්සේ family එකට වීසා ගන්න පුළුවන් හොඳම ක්‍රමය එක්ස්ප්‍රස් එන්ට්‍රි එකකින් තමන් කැනඩාවට එන එක. මාස 5ක වගේ කාලයක් තමයි යන්නේ. ඔයගොල්ලන්ට වැඩි කාලයක් ඉන්නත් බෑනේ. ඒ නිසා මාස 5න් 6න් වගේ ඉන්න පුළුවන්. right. ඉතින් ඒත් එක්කම අර අපි කතා කරමු CRS comprehensive ranking system කියන points එක යටතේ කොහොමද ලකුණු දෙන්නේ. උදාහරණයක් හිතමු අපි IELTS මම කියවන අවශ්‍යයි කියලා. IELTS එකට ඔයා වැඩි ලකුණු ගත්තා. ඔයාට අවුරුදු 50යි. ඔයාට ඒ අවුරුදු 50 දැන් වයස වැඩි වෙන ලකුණු අඩු වෙනවා. අවුරුදු 17 කෙනාට 18 කෙනාට ලකුණු 100ක් දෙනවා නම් අවුරුදු 50 කෙනාට ලකුණු 50ක් 60ක් ඒ වගේ ප්‍රමාණයක් තමයි ලැබෙන්නේ. right. ලකුණු 1200 ලකුණු 500ක් වගේ තියෙනවා නම් 500ක් 550ක් තියෙනවා නම් ඔයා මේකට බොහෝ වෙලාවට මේ pool එකට ඒ කියන්නේ applicants ලගේ qualification pool එකට qualified applicants ලගේ pool එකට ඇතුල් වෙන්න අවස්ථාවක් තියෙනවා. එතකොට මේක පටන් ගන්න සල්ලි වුණොත් පටන් ගන්න සල්ලි අවශ්‍ය නැහැ. මුලින්ම කරන්න තියෙන්නේ ඕගොල්ලෝ මම දෙනවා මේ link එක express entry profile එකක් create කරන්න ඕනේ. ඒ link එක මම පහලා දානවා. how to create express entry profile EE profile කියලා තියෙනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ email එකක් හදා ගන්න ඕන නැත්නම් Facebook account එකක් Instagram එකක් හදා ගන්න වගේම login details දීලා තමන් හදාගෙන password දීලා ඉස්සරහට යන්න තියෙනවා. තමන්ගේ documents list එක කරගන්නත් අවශ්‍යයි. ඊට කලින් ඔයා අනිවාර්යයෙන්ම මේකේ process එක ගත්තොත් මාස 6ක් ඇතුළත සිද්ධ වෙන නිසා ඔයා මාස 2ක් ඇතුළත ඔයාගේ documents ටික submit කරන්න ඕනේ. ඔයාට කැනඩාවෙන් invitation to apply. ඒ කියන්නේ ITA මෙන්න මේක ආවට පස්සේ ඔයා qualified නම් ඔයාට ITA කියලා එකක් එනවා. ඒ කියන්නේ ITA කියලා කියන invitation to apply ඒකේ එන්න නම් මේ pool එකෙන් draw එකක් කරන lottery draw එකක් වගේ දිනුම් ඇදීමක් වගේ
එකක් කරනවා. එතකොට සාමාන්‍ය සති දෙකකට සැරයක් කරනවා. සෑම බදාදාම හෝ බ්‍රහස්පතින්දා දවසක සෑම නෙමෙයි සතියක් කර සතියක් බදාදා හෝ දවසක බ්‍රහස්පතින්දා හෝ දවසක කරනවා. මෙන්න මේ දිනුම් ඇදීම තුලින් ඔයගොල්ලන්ට ඒ ඩ්‍රෝ එකට සිලෙක්ට් වෙනවා නම් ඔයාගේ ක්වොලිෆිකේෂන් එකත් එක්ක මැච් වෙනවා නම් ඔයාට ඉන්විටේෂන් එකක් එවනවා. අන්න ඉන්විටේෂන් එක ආවා කියලා කියන්නේ එතන ඉඳලා දවස් 60ක් ඇතුළත. ඒ කියන්නේ මාස 2ක් ඇතුළත ඔයා ડોකියුමන්ට්ස් ටික ලිස්ට් කරලා සබ්මිට් කරන්න අවශ්‍යයි. එතනදී තමයි ඔයාට මුදල් ගෙවන්න සිද්ධ වෙන්නේ. එහෙනම් ඔයාව තෝරගත්තට පස්සේ තමයි ඔයාට මුදල් ගෙවන්න සිද්ධ වෙන්නේ. ඒජන්සි අවශ්‍යද? ඒජන්සි අවශ්‍ය නැහැ. ඒ නිසා මේක ඉතාමත් වැදගත් වාසි ඔන්ලයින් එකකින් කරන්න පුළුවන් දෙයක්. හැමෝම ගාව ඉන්ටර්නෙට් තියෙනවා. ඉතින් ඔයගලන්ට ඒ විදිහට කරන්න පුළුවන්. මම දැන් කියාගෙන ඉන්නේ ඒ ක්‍රමය තමයි ඔක්කොම ස්කිල් ලෙවල් එකේ කට්ටිය. ස්කිල් ලෙවල් එක වම් දැන් මැනේජර්ස්ලා හරි රෙස්ටුරන්ට් මැනේජර්ස්ලා චෙෆ්ලා ප්ලම්බර්ස්ලා යම් කිසි කුසලතාවයක් ඒ කියන්නේ අපි හිතමුකෝ ට්‍රේඩ් ස්කිල් එකක්. ඒ කියන්නේ වෘත්තීය පුහුණු අධ්‍යාපනයක් මොකක් හරි අපි හිතමු දැන් චෙෆ් කෙනෙකුට ස්විස් ලංකාවේ සර්ටිෆිකේට් එකක් වගේ එකක් පුළුවන් ඇප්ලයි කරන්න. අවුලක් නැහැ. හැබැයි ඔයා වෙස් රිපෝට් එක අරගෙන ඒක කැනඩාවේ මොන අධ්‍යාපන සුදුසුකමට සමාන වෙනවද? හයිස්කූල් ඩිප්ලෝමා එකට සමාන වෙනවද කියලා ECA රිපෝට් එක ගන්න ඕනේ. ඒ ගැන මම වීඩියෝ කතා කරලා තියෙනවා. ඔයගොල්ලෝ මගේ වීඩියෝ channel එකට YouTube channel එකට ගිහිල්ලා YouTube එක ඔයගොල්ලෝ search කරන්න පුළුවන් DARKSIDE-KURE කියලා. එතකොට ඔයගොල්ලන්ට මගේ YouTube videos එක ඔක්කොම එනවා. ඒකේ වීඩියෝ කියන ටැබ් එකට ගිහිල්ලා check කරලා බලන්න මම කොච්චර වීඩියෝ කරලා තියෙනවද ඒ ගැන කතා කරලා තියෙනවා ඇති වෙන්න. දැනට අවුරුදු 3කට 30 ඉඳන් මම මේක කියන්නේ ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ ඒ කාලේ ඉඳලා මගේ channel එක සම්බන්ධ වෙච්ච කෙනෙක් නම් ඔයගොල්ලෝ සමහර වෙලාවට දැන් කැනඩාවට ඇවිල්ලා තියෙන්න ඉඩ තිබුණා. right. එතකොට අපි දැන් කතා කරා මුලින්ම IELTS ECA දෙක තියෙන්න ඕනේ අනිවාර්යයෙන්. උදාහරණයක් විදිහට අපි හිතමු අර මම අවුරුදු ගාන කතාව කරන්නේ අවුරුදු ගානට ලකුණු දෙනවනේ. ලකුණු 18 අවුරුදු 18 කෙනාට ලකුණු තියෙනවා 100ක්. ඒ කියන්නේ යා තරුණ කෙනෙක් 50 කෙනාට ලකුණු තියෙනවා 50. එතකොට 50 කෙනාට IELTS වලට තියෙනවා වැඩි ලකුණු ප්‍රමාණයක් 18 කෙනාට IELTS වලට තියෙන්නේ අඩු ලකුණු ප්‍රමාණයක්. ඒ අනුව තමන්ගේ පොයින්ට්ස් දෙන ගාන හිමිහි වෙනස් වෙලා කොහොම හරි වෙන්න පුළුවන්. ඒ කියන්නේ වයස පැත්තෙන් ලකුණු අඩු වුණාට අනිත් පැත්තෙන් ලකුණු වැඩි කරගන්න හැකියාව තියෙනවා. අධ්‍යාපන සුදුසුකම්, education, work experience මෙන්න මේවා අනුව තමන්ට ලකුණු සිස්ටම් එකක් දෙනවා. ලකුණු චෙක් කරගන්න ක්‍රමයේ කැල්කියුලේටර් එක පහළ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒකත් මම ඔයගොල්ලන්ට දානවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොයි විදිහටද ඒක කරගන්නේ කියලා. right. එතකොට ඊට පස්සේ ඔයාලට මේ මම කිව්වා එක්ස්ප්‍රස් එන්ට්‍රි ප්‍රොෆයිල් එකක් ක්‍රියේට් කරලා ඔයා ඒ ඔයාගේ ස්කෝර් ටික දාගෙන ඒ අදාළ ඔප්ෂන් වලට ඔයා ස්කෝර් ටික දාගෙන බලන්න ලකුණු 450 550 වගේ තියෙනවා නම් හොඳයි. 550න් උඩ තියෙනවා නම් ගොඩාක්ම හොඳයි. සිලෙක්ට් වෙන්න ලොකු chance එකක් තියෙනවා. දාලා ප්‍රොෆයිල් එක ක්‍රියේට් කරලා pool එකට දාලා තියන්න. මේ ඇප්ලිකන්ස්ලා ඉන්න මේ qualified pool එකට දාලා තියන්න. හැම සති දෙකකටම සැරයක් draw එකක් කරනවා. ඒ draw එකකින් දැන් පහුගිය ජූලි 27 දිනුම් ඇදපු එකකින් invitation to apply. ඒ කියන්නේ invitations ලැබලා තියෙනවා ලෝකෙම ආපු applications වලින් 1700ක් විතර. ඉතින් 1700න් එක්කෙනෙක් ඔයා වෙන්න බැරි නෑ. ඊළඟ draw එකේදී අගෝස්තු 3 වෙනිදා ඊළඟ draw එක තියෙනවා. ඕගොල්ලෝ මේ profile එක create කරලා මේක දාලා තිබ්බනම් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ 500ට වැඩි නම් 600 700 නම් සමහරලාට වැඩි ලකුණු ප්‍රමාණයක් හම්බ වෙනවා. අපි තුමු ජොබ් ඔෆර් එකකුත් ලැබිලා. මේකට ජොබ් ඔෆර් එකක් අවශ්‍ය නැහැ. තියෙන්නම අවශ්‍ය නැහැ. ජොබ් ඔෆර් එකට තව ලකුණු වැඩි ප්‍රමාණයක් 100ක් 200ක් 300ක් ලැබෙනවා. එතකොට ඒ කියන්නේ 500ක් තියෙන එක්කෙනා 800ක් වෙනවා. එතකොට එයාව නිකම්ම සිලෙක්ට් වෙනවා. නිකම්ම ඉන්විටේෂන් එකක් දෙනවා එයාට එන්න කියලා කැනඩාවෙන්. එතකොට ඊට පස්සේ ඉන්විටේෂන් එක ආවට පස්සේ ඔයගොල්ලන් ડોකියුමන්ට්ස් ටික ලිස්ට් කර ගන්න ඕනේ. ડોකියුමන්ට්ස් ටික මොනවද? පොලිස් රිපෝට් මේ ඔක්කොම ඉංග්‍රීසි වලින් තියෙනවා. කොහොමද පොලිස් රිපෝට් එක දැන් ඉංග්‍රීසි වලින් දෙන්නේ? පොලිස් රිපෝට් එක ඔන්ලයින් ඇප්ලයි කරන්න පුළුවන්. හිටපු රටවල් හැම එකකම පොලිස් රිපෝට් ගන්න ඕනේ. ඊට පස්සේ මෙඩිකල් කරන්න ඕනේ. උපන්න සහතික, විවාහ සහතික දරුවන්ගේ ඒ ඔක්කොම ට්‍රාන්ස්ලේට් කරන්න ඕනේ. අවශ්‍ය සියලුම ડોකියුමන්ට්ස් ට්‍රාන්ස්ලේට් කරලා ඉදිරිපත් කරලා අර ප්‍රොෆයිල් එකකින් මාස 2ක් ඇතුළත දාන්න ඕනේ IT එක ලැබුණා නම්. IT එක කියලා කියන්නේ invitation to apply. හරි ඒක ලැබෙන්න නම් මොකද කරන්න ඕනේ? එක්ස්ප්‍රස් එන්ට්‍රි ප්‍රොෆයිල් එකක් ක්‍රියේට් කරන්න ඕනේ. ඒක ප්‍රොෆයිල් එක ක්‍රියේට් කරන ලින්ක් එක පහළ මම දානවා. එහෙනම් IELTS එක ECA එක දෙකම තියෙනවා. ECA එක කියන්නේ educational credential assessment එක. තමන්ගේ ලංකාවේ තියෙන අධ්‍යාපනය කැනඩාවේ තියෙන අධ්‍යාපනයත් එක්ක මොනත් වගේ සමානකමක් තියෙනවද කියලා assessment එකක් ගන්න එක තමයි World Education Service කියන ආයතනෙන් ඔයාලා කරගන්නේ.
හරි මූලික දෙක මේ දෙක මම හැම වීඩියෝ එකකම කතා කරලා තියෙනවා IELTS ECA තියද එන්න පුළුවන් කැනඩාවට right application cost එක යන්නේ එක්කෙනෙකුට නම් තනි කරන $2500 $2500 කියලා කියන්නේ ලක්ෂ 6ක් 7ක් 8ක් කියමුකෝ හරි එක්කෙනෙක් නම් අපි දෙන්නෙක් නම් 5000ක් යනවා තුන් දෙනෙක් නම් 5500ක් විතර යනවා right එතකොට සල්ලි පෙන්නන්න ඕනේ ගත්තාම බල සාමාන්‍යයෙන් සල්ලි පෙන්නන්න ඕනේ එක පුජ්‍යලයක් නම් $13,000 කැනේඩියන් සල්ලි වලින් එතකොට කැනේඩියන් ඩොලර්ස් වලින් එතකොට දෙන්නෙක් නම් කියන්නේ husband and wife නම් එයාලා පෙන්නන්න ඕනේ 16000ක් husband and wife daughter or son වගේ කෙනෙක් නම් තව තුන් දෙනෙක් නම් ඒ කියන්නේ 20000ක් විතර පෙන්නන්න ඕනේ ලංකාවේ සල්ලි වලින් කැල්කියුලේට් කරලා බලන්න 280 වැඩි කිරීම 20000 280 වැඩි කිරීම 13000 ඒ වගේ තමන්ගේ ඒ සල්ලි පෙන්නන්න ඕනේ ක්‍රම සල්ලි කොහොම හරි පෙන්නන්න ගන්න පුළුවන් නේ වැඩේ හරි ගියොත් right එහෙනම් මේ විදිහට තමයි ඊට පස්සේ අන්තිමේටම ඔයගොල්ලන්ගේ ડોකියුමන්ට්ස් එක සබ්මිට් කරාට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ බයෝමෙට්‍රික්ස් දීලා වීසා ස්ටැම්ප් කරගන්න. වීසා ස්ටැම්ප් කරගන්න මාසයක් ඇතුළත වීසා ස්ටැම්ප් කරගන්න පුළුවන්. ඒක කරන ප්‍රොසීඩියර් එක තමයි තමන්ට ලෙටර් එක ආවම ඒ ලෙටර් එකත් එක්ක තමන්ගේ පාස්පෝර්ට් එක දාලා කුරියර් කරන්න ඕනේ තමන්ගේ පාස්පෝර්ට් එක VFS Global කියන ශ්‍රී ලංකාවේ ඔෆිස් එකට. VFS Global එකේ ලින්ක් එකත් අවශ්‍යම මම පහලින් දාන්නම්. ඒගොල්ලන් තමයි ඊට පස්සේ ඒක අරගෙන කැනේඩියන් එම්බසි එකට කුරියර් කරන්නේ. කුරියර් කරාට පස්සේ කැනේඩියන් එම්බසි එකෙන් ඔයාගේ පාස්පෝර්ට් එක අරගෙන එළියුමත් බලලා ඔයාගේ වීසා ස්ටැම්ප් එක ගාලා ඔයාගේ ගෙදරට කුරියර් එකෙන් වීසා එකත් එක්ක පොත එවනවා. ඔයාට ඉන් පර්සන් ගිහිල්ලා වීසා ගහ ගන්න බෑ. right. මම CRA ගැන කතා කරා. CRS ගැන කතා කරා. comprehensive ranking system. ඒකට අනුව තමයි ඒ සිස්ටම් එකට අනුව තමයි points දෙන්නේ. එතකොට age එකට දෙනවා, education එකට දෙනවා, diploma නම් අඩුයි, degree නම් වැඩි, master degree නම් ඊට වඩා PhD නම් තවත් වැඩි. හරි අන්න ඒ වගේ ලකුණු වැඩියෙන් ගන්න පුළුවන්. right. එතකොට හරි express entry ගැන කතා කරා. processing time එක මාස 6යි කියන එකත් කතා කරා. උපරිම මාස 5ක් 6ක් වගේ යනකොට කැනඩාවට එන්න පුළුවන් ලංකාවෙන්. right. right. ඒත් එක්කම ගත්තොත් දැන් මේ අපි කතා කරා ඔක්කොම ටික eligibility criteria කොහොමද මේ ඔයගොල්ලෝ මේකට NOC මොන කාණ්ඩ NOC ද 0AB NOC කට්ටිය තමයි මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේක ලේසියෙන් ඇප්ලයි කරගන්න පුළුවන් දෙයක් ඔන්ලයින් කරන්න තියෙන්නේ ඒජන්ට්ස්ලා කවුරුත් නැහැ. අර මෙහි ඔයගොල්ලන් ඒජන්සි වලට ලක්ෂ 30 40 50 දීලා මේ වැඩේ කරගන්නවා වෙනුවට තනියෙන් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ගේ පැත්තෙන් කරගන්න තියෙන්නේ ඕගොල්ලන්ට IELTS exam එකේ result එක අරගෙන ECA report එක අරගෙන තමන්ගේ qualification ටිකේ අනුව score ටික points ටික දාගෙන යන්න. ඊට පස්සේ points 1200න් point 600ක් වගේ එනවනම් අනිවාර්යෙන් shot එකට draw එකේදී ඔයාලට chance එකක් එන්න පුළුවන්. එක express entry profile එකක් create කරන්න පුළුවන්. ඒක ඔයාගේ pool එකේ තියෙනවා. ඊළඟ invitations ඇවිල්ලා ඒ pool එකේ තියෙනවා. තමන්ගේ එක select වෙනකම්. right. ඉතින් මෙන්න මේ ටික තමයි මට කියන්න ඕනේ. හරි. express entry ගැන සම්පූර්ණ ඔච්චර තමයි කතා කරන්න තියෙන්නේ. මම කිව්වා කොහොමද ලකුණු දෙන සිස්ටම් එක කිව්වා, කොහොමද ඇප්ලයි කරන්න පුළුවන්, කාටද ඇප්ලයි කරන්න පුළුවන් කිව්වා. හැමදේම කියලා තියෙන්නේ. දැන් ඕගොල්ලන්ගේ අතේ වැඩේ තියෙන්නේ. පුළුවන් තරම් ඉක්මනට වැඩේ කරගෙන කැනඩාවට එන්න. මම කැනඩාවේ ඉඳන් නිව් බ්‍රවුන්ස්වික් ප්‍රොවින්ස් එකේ ප්‍රෙඩික්ටන් සිටි එකේ ඉඳන් කතා කරන්නේ. මම ලලිත් කුරුගොඩ. එහෙනම් හැමෝටම ජය වේවා. සුබ දවසක්.